අයිබෝන් ලොකු තාත්තා YouTube channel එකෙන් මම අද ඔයාලට අඳුරලා දෙන්න හදන්නේ මේ දිනවල හුඟක් දෙනකොට තියෙන කැස්ස. ඒ කියන්නේ හැම කෙනෙකුටම ලොකු කුඩා සියලුම දෙනාට තියෙන කැස්ස. ඒ කැස්ස රෝගෙට මම අඳුරලා දෙන්න හදන්නේ ඕනම කෙනෙකුට ගෙදරදී හදා කියා ගන්න පුළුවන් පැණියක්. ඒ කියන්නේ නැත්තම් ඔක සිංහල ආයුර්වේද තියෙනවා ඒක ලේහයක් කියලා. ලේහයක් කියලා තමයි අපි කියන්නේ. ඒක හදා ගන්නකොට අපිට අවශ්‍ය වෙනවා විශේෂයෙන්ම ඕන වෙනවා දොඩම්. ඒ කියන්නේ ඇඹුල් දොඩම්. එහෙම නැත්නම් සිදරම්. ඒ කියන්නේ ඒ වගේ සාමාන්‍යයෙන් මේ වගේ ගෙඩි දෙකක්. අනිත් එක තමයි මේ පැණි මේස හැන්දක්. ඊළඟට තියෙනවා මේ තියෙන්නේ ආයුර්වේද බෙහෙත් කඩවල් වල. ආයුර්වේද බෙහෙත් කඩවල් වල එහෙම නැත්නම් විශේෂයෙන්ම ආයුර්වේද තියෙනවා නවරත්න කල්කය කියලා වර්ගයක්. ඒ නවරත්න කල්කය ඒකෙන් සාමාන්‍යයෙන් අපිට වමනා වෙනවා මංචාඩි මාරයට ඒක එහෙම නැත්නම් මේ වගේ ඇඟිල්ලක ප්‍රමාණයක් අපිට ඒක අවශ්‍ය වෙනවා. අනිත් එක තමයි ඉඟුරු. ඉඟුරු මේ වගේ මේස හැන්දකින් එකක් ඕන වෙනවා ඉඟුරු ඉස්ම. ඊට පස්සේ මේ තියෙන්නේ සූකිරි. මේ සූකිරි අපි මේ ලේසි වෙන්න මේ කොටලා තියාගත්තා සූකිරි ප්‍රමාණයක් අරගෙන අපි මේ ටික කොටලා තියාගත්තා. ඒ කියන්නේ අපිට ලේසි වෙන්න. ඊට පස්සේ දැන් අපි බලමු මේ ටික කොහොමද එක තැනකට පිළියෙල කරලා ගන්න කියලා. පළමුවෙන්ම අපි මේ තියෙන ඉඟුරු ටික ඉස්සෙල්ලම අපි මේ වගේ බංගෙඩියකට හෝ මොනෑම දෙයකට කෙටුම් කරන දෙයකට කොටන්න දාගෙන පළමුවෙන්ම අපි ඒ ටික කොටා ගමු. අපි පළමුවෙන්ම බලමු මෙන්න මේ ඉඟුරු ඉස්ම ටික අපි දැන් මේකෙන් කොටලා මේ අරගෙන තියෙන්නේ මේ ඉඟුරු ඉස්ම ටික අපි පළමුවෙන්ම අපි භාජනයට එකතු කරගත්තා. ඊට පස්සේ අපි බලමු කොහොමද කියලා මේ දොඩම් ගෙඩිය වල ඉස්ම ටික ගන්න ඕන. ඇඹුල් ඒ කියන්නේ දොඩම් ගෙඩිය තියෙනවා අපිට ඇඹුල් කියන කොටස. දැන් අපි බලමු මේ තියෙන ඉඟුරු ඉස්ම ටිකට අපි දැන් දොඩම් ඉස්ම ටික දැම්මා. ඊට පස්සේ අපි මේ තියෙන මී පැණි. මී පැණි අපිට ඕන වෙනවා මේස හැන්දක්. මේ තියෙන මේ විදිහට අපි ගත්තා මේක. ඉතින් මේක හැන්දයි. ඊට පස්සේ අපිට ඕන වෙනවා මේ තියෙන සූකිරි. අපිට ඒකිනුත් ඕන වෙනවා මේක හැන්දක්. තව දෙයක් මෙන්න ඊට පස්සේ අපිට මේකට අත්‍යවශ්‍යම වෙන්නේ නවරත්න කල්කේ. මේ නවරත්න කල්කේ සාමාන්‍යයෙන් අපි ගන්නවා මංචාඩි මාරයට එක ප්‍රමාණික මේ වගේ හැන්දක් අරගෙන මේ වගේ හැඳි මිටෙන් මේ වගේ ප්‍රමාණයක් අපි මේකට එකතු කරනවා. ඒක එකතු කරගන්නේ මේ විදිහට. ඒක එකතු කරගත්තට පස්සේ මේක සම්පූර්ණම අපි දිය කරගන්න ඕන. මේ විදිහට. දැන් ඔයාලට පේනවා ඇති. දැන් මේක මේ විදිහට තමයි දිය කරගන්නේ. මේක දිය කරගන්න ඕන. ඊට පස්සේ මෙතන මේ පැණි ඊළඟට මේ පැණි ටිකට අපි එකතු කරලා තියෙනවා ඉඟුරු ඉස්ම, සූකිරි ඊළඟට තියලා තියෙනවා නවරත්න කල්කේ. මේක ඊටාම සරලයි. මේක තව දෙයක් තමයි අපි මේක දැන් පානය කරන වෙලාවදී මේක අපි දැන් මේක හදාගෙන අපි දැන් කැස්ස තියෙන කෙනෙක් වෙලාවට මේක පානය කරන්නේ. මේක පානය කරන වෙලාවේදී මේ වගේ පොඩි හැන්දක් අරගෙන තමයි අපි මේක පානය කරන්න ඕන. මොකද මේ වගේ ලොකු හැඳි අරගෙන මේක පාවිච්චි කරන්න යන්න එපා. අනිත් එක තමයි මේකේ තියෙන ඉඟුරු ඉස්ම. ඉඟුරු ඉස්ම කියන්නේ අපි මේ වගේ ලොකු ප්‍රමාණයක් බිව්වොත් ඉඟුරු ඉස්ම වලට පුළුවන් මේක ඉස්මෝලේ යනවා කියනවා. පිටමෝලේ යනවා කියනවා. ඊට පස්සේ වෙන්නේ අපිට හුස්ම ගන්න අමාරු වෙනවා.
හුස්ම ගැනීමේ අපහසුතාවය ඇති කරගන්න හොඳ නැහැ. කැස්ස ඇති වෙන වෙලාවට තමයි මේක අපි පාවිච්චි කරන්න ඕන. මේක මේ විදිහට තමයි අපි තව පොඩ්ඩක් මේක දැන් තාම දිය වෙනවා. මේක දිය වුණාට පස්සේ මේක තද දුඹුරු වර්ණයක් තමයි එන්නේ. මේක සාමාන්‍යයෙන් අපි දෙන්නෙකුට හෝ තුන් දෙනෙකුට විතර ප්‍රමාණය පුළුවන් මේක පාවිච්චි කරන්න. ඒකම සරලයි. ඕනම කෙනෙකුට දැන් මේ කාල වකවානුවේදී හරියට කැස්ස කියන රෝගය. ඒ කියන්නේ සෙම අධික කාල සීමාවක්. ඒකින්ද ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි මේ හදාගත්ත ලේහ. දැන් අපි මේක හදලා ඉවරයි. මේක මම විශේෂයෙන්ම කියන්නම්. මේම දෙයක් තියෙනවා. මේක උපරිමයේ අවුරුදු 10. 10න් ඉහළ ළමයින්ට විශේෂයි. මොකද පොඩි ළමයින්ට දෙන්න හොඳ නෑ. මේක තම දෙයක් තියෙන මේක ආයුර්වේද වෛද්‍යවරයෙක්ගේ අනුදැනුම පරිදි මේක දෙනවා නම් ඒක ආයුර්වේදයෙන් දෙනවා. මේක දැන් අපි ගෙදරක හදාගත්තම අවුරුදු 10ට වැඩි ළමයෙකුට තමයි ළමයින්ට එතනින් එහාට ඕනම වයසක කෙනෙකුට හොඳයි. හැබැයි මේක අර මම කිව්වා වගේ මේ වගේ මේ හැදි පුරුල්ල මේ වගේ ප්‍රමාණ බොන්න එපා. සාමාන්‍යයෙන් අපි මේ වගේ පොඩි හැන්දකින් මීට පුංචි හැන්දක් වුණාට කමන්නේ. මේ වගේ පොඩි හැන්දකින් තමයි අපි මේ වගේ පොඩි හැන්දකින් කැස්ස එන වෙලාවට මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි අපි පාලනය කරගන්න ඕන. මේක ආයුර්වේද කියන විදිහට මේක ඉතාමත්ම ගුණදායක. ඒ කියන්නේ කිසි කෙනෙකුට විසක් මුකුත් නැහැ. මේකේ තියෙන්නේ ඉඟුරුස්ම මේ පැණි අන්තක තමයි නවරත්න කල්කේ. නවරත්න කල්කේ වලින් තව දෙයක් කරන්න පුළුවන්. නවරත්න කල්කේ මේ කල්කේ සාමාන්‍ය මංචාඩි මාරයට ඒක ප්‍රමාණය අරගෙන අපිට වමන යන කෙනෙකුට ඒ වමන යන කෙනෙකුට පුළුවන් මංචාඩි මාරයට ඒක ප්‍රමාණය අරගෙන දෙහි ඇඹුලෙන් මේක පොවනවා. ඒ කියන්නේ අපි පුංචි කාලේ අපි බීපු දේවල් මේ වලට මම මේ පෙන්නන්නේ. මේ අර කිව්ව ප්‍රමාණයටම මංචාඩි මාරයට ඒක ප්‍රමාණයක් අරගෙන වෙල්ල බඩ යන වෙලාවට සාමාන්‍යයෙන් ඉරිවේරිය දඬු තම්බල අපිට මේවා පුංචි කාලේ දීපු දේවල් තමයි මම මේ වලට දැන් මේ අඳුල්ලා දෙන්න හදන්නේ. ඒ කියන්නේ මේවා පාරම්පරිකව හෝ යම්කිසි ක්‍රමානුකූලව මොනවා හේතු කාරණා මත දන්නේ නැහැ. දැන් තියෙන ක්‍රමයේ ඉතින් මේවා ඉංගලා යනවා. ඒක හින්දා මම මේ වලට කියලා දෙන්නේ කැස්ස හැදුන වෙලාවට හදාගන්න ලේයක්. එහෙමනම් ඉතින් මම අද ඔයාලගෙන් මම සමුගන්නවා. ලොකු තාත්තා YouTube channel එකට එක්වුණ ඔයාලට සුබම